ඔබට සතුටින් ජීවත් වෙන්න ඕන නම්, සාමයෙන් ජීවත් වෙන්න ඕන නම්, සැනසෙල්ල ජීවත් වෙන්න ඕන නම් මෙන්න මේ නීතිය ඔබේ ජීවිතේට දාගන්න. මොකද්ද? වෛර කරන්න එපා. අනුන්ට වෛර කරන්න තරම් ලොකු කාලයක් අපේ ජීවිතේට නෑ. අපේ ජීවිතේ බොහෝම කෙටි, තන අග තියෙන පිනිබිදක් වගේ. උදේට පිපෙන මල හවසට පර වෙලා යනවා වගේ. මේ ජීවිතේ බොහොම ඉක්මනින් විනාශ වෙලා යන ජීවිතයක්. එහෙම ජීවිතයක වෛර කර කර ඉන්න තරම් කාලයක් නෑ. ඊට වැඩිය ගොඩාක් දේවල් අපේ මේ ජීවිතේ අපිට කරන්න තියෙනවා. අපිට කුසල් කරන්න ඕන. පින් කරගන්න ඕන. භෞතිකව මේ ජීවිතේ දියුණු කරගන්න ඕන. ඒ සඳහා කවදාකවත් වෛර කරන්න එපා..